උඹ එනකන් තමා මං හිටියේ අල්ලගන්න. උඹ මොකටද මට පන්ති රැස්වීමක් තියෙනවා කියලා මට කිව්වේ නැත්තේ? තාත්තටත් එහෙම වැඩනේ කරදරේ නේ, ඒකයි මං තාත්තේ කිව්වේ නැත්තේ. ආ දැන් උඹට ලකුණු එහෙම තියෙනවද? පොඩ්ඩක් ප්‍රගති වාර්තාව එහෙම පෙන්නපන්කෝ බලන්න. ප්‍රගති වාර්තාව තව දුන්නේ නෑ තාත්තේ, ඒක ටීචර් ගාව. ආ දැන් උඹට ගණන් වලට එහෙම ලකුණු තියෙනවද? කීයක් තියෙනවද ගණන් වලට බං? 80යි තාත්තේ 80යි. හොඳයි හොඳයි. උඹ මගේ එකානේ ඉතින්. පලයන් පලයන් ගෙට. මට මාර ආඩම්බරයි බං උඹ ගැන. උඹට මාර ජරාව තියෙන්නේ අප්පා. අස්පස් කරන්න ඕන අප්පා. මේ බල්ලා ප්‍රගති වාර්තා පොත නෑ කිව්වා නේද? බලමු මේකාගේ ලකුණු. ඈ? ඔව් ගණන් වලට 15යි නේද මේකාගේ? ඉංග්‍රීසි වල 8යි. බල්ලා මේකාගේ අද අඬු කඩනවා මං. පොඩි එකා මේ වරෙන්. ඔව් තාත්තේ කියන්න කියන්න. ඕ තාත්තේ බලපන් තෝගේ ලකුණු. දන ගහපන් කියලා බල්ලා යකෝ සල්ලි වියදම් කරලා එවනම් පන්ති තෝ දන ගහපන් කියලා දැම්මම. පාහරයා.